Chana tahu wenwen rata wenwen kala yutu de minisu hati tapi karan doni. Eka tamai chana ta mehebar chana ta sewe kela kiani. Api ta yamak karan na puluang kama tibi edit api nokara inno anang. Eta na arbo de api kohomada nopiri hela e kati utu itu karan ne kieni ke pilipan doma tamai api bohobita kala pana karan. Ini sa api ta puluang wedi eta api rata wate mugi hela minisu wenwen. Kalau yutu desa kalau hak ide karena, ekor bahu dimana no, then, mevena bintang merah te perdana arbudya ketemai saukya arbudya kene ker, api saralom kiamu ko, ini sulit deh bela kene ker, mek api puna puna hemadam api berasa dah mulai pikirin one, leda unu samaja supat karena ketemai selama kerando, hebei leda unu samaja supat keranda kotek, supat keranda warga kiamat ini ini sulit sudah nanti kene ker prasnya, ekor bisa hal arbudya kene. Bahawa itu leder behet juga gandot, itu yang kita minisu, komen tu supat tuh ni. Leder behet juga gandot sahle, tapi pada tempat orang behet ni, semarak kelau itu ikan keragangan bidhak ni. Orang ke perasaan rahsia tino. Mereka ni kota langka abe minisu, sieta suwa kita beri permainan kita leder. Ei asalnya pobi muda pradhan heitu ganan awak tino. In barat patlam heitu tamai pasukie kalle, apitak hapu, cutting widapu kriya vali. Mereka cutting itu pun tidak lada, minisus saya hendak lada. Ebagai matamai, benat krama biaya darah minisus lada kerana krama, lada kerana krama, noa dua sih itu beno. Ebagai minisus lada beno. Apik kia sumani itu matakara, ia lahasa tunda agniya nak guanya nama bagi, yahana bisesya pelipandu. Mereka mukutu benne, eka apik kian ni mewah pohora gahan dapat abiskan nyana ni men, mewah batura gahan dapat abiskan nyana ni men. Itu kuda mereka monawat mudah hari ni, adi bosing saya ni perasaan yang samajeh tienno. Ebagai matamai, minisu kana bole camp bi mawar kadeh. Nikang hitan nak kukulik, mas moral la marand, gatawen kalle din anuwak gatawen kukula mas moral la. Minisun ta mas kando nang, mas kanna puluam matamat kukula ke mas moral la, kukul mas kanna puluam matamit tienno. Hebei, dengge mana deng kukulu, din pahalwa bisipah atre kukulu marano. Itu tu dina pahalwa kusipak atre kokulek lokuin dah kocer ye kokulah dah denda menu ada krutim, ekane krutrima dewal dila thamai kokulah loku keran. Itu tu bahalpana kalau balan dah krutrima bah hadenah kokulah anubahwa kiri min, ya anubahwa kalau minisu, minisu nama kudu ni kela, egulut, ara boiler kokulu agi mah hadenah, dengan apa itu samara pasal orang lamai dah kini pulang tanik kerama, kita agan beri stulat aya, adika mahata, abe cutta koyal balan kota, elamai Kukul mas, daddy pergi dekat mati no kukul mas old. Kukul mas netam batkan ne. Itu orang me tatkian kaudah walak kan ne. Kaudah me tatkian ter pilihan gain ne. Oba kalpana keran ne. Di ne pahala wa kusi pahak atere. Hadan ne kukula, kukula marla mas tika kayaud passe. Kukula hadan ne gahan chemical tika. Kukula agi wardane kilo deka, kahamara deka kend gahan chemical tika. Di ne kukul kamera tika, kameling hati no tatte. Ekane krutrima mo loko keran ne katne ne. Itu si ekangar gian mo kudu ne. Mereka kaurut na watan ne. Itu ramai aju ne moto rasa kar. Penny bimu arga apa dah no. Hundin mo penny bimu arga samar penny bimu tienno. Botol le unukal le balan heli adi ni kan tarawa ke guliak kitoru eno. Itu kota mereka ni kisi mo hodua wak ne. Minisu ini jiwat tu ini satu nak. Minisungge. Ikan minisu balagani ini kriya uli bar dulu kat tienne. Chanda satu nak. Ikan minisu hematisya musaakaran ne jiwat tienno muka kari krama media kara jiwat tienno ngeila. Ebe minisungge jiwan, pabatma, surakshita kerana baru dulu minisuinne, cande kohmar dina nongi kira deng, me kotas deka, tepatte ke inne. Ehi gulan minisungge jiwita pelipan dulu, minisu jiwat inne kohmar dulu kene kepelipan dulu, minisu kanne bonne kohmar dulu, minisungge saukke kohmar dulu. Ebagai kisim, hevilla, pelilla, khang, kavisya kat, ehi gulan neh. Tienu mana me, ratam hemat tien neh. Ehi asalnya po minisu beragan kaurut neh, deng, kauru ho kanna emak madhyat pela, me badek kerana nongi. Ini sa, api Bisesem kritikal itu mahatya pramukaya baidti kanan ayat tekekatuila, mei pedi kerana ma, itu apa hadiru mei unor langkawi boho istana wala mei helab itu sahina pedatua, api mevar ambar bakkyal polisi istana dipati tu ma mulkaragan, polisi mulkaragan bakkyal le janata awat, misal wasing, ekolangge roga wala pati karakaran le helab itu sahina pedatua, meida baidti boru helab itu mahatru dahaikat asana sangka waksa habaguna, minisut Tunggar siak kabilah itu ya. Kegulungan ke bibit roga bad. Atterma samahara minisu
දීර්ඝ කාලීනව ප්‍රතිකාර කරලා ඒ ප්‍රතිකාර කරලා සුව නොවුණු අය සමහර රෝග ඔය හන්දිපත් අමාරු වනම් මනම් ඒ වගේ රෝග ඒගොල්ලෝ විශ්මයටපත් වුණා ඒ කරපු වෙද කර්මවල ගුණය ඒගොල්ලන්ට හිතා ගන්න බැරි මට්ටමට වුණා විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ බක්කියල පොලිස් ස්ථානාධිපතිතුමා ප්‍රමුඛේ පොලිස් නිලධාරීන්ට ඒගොල්ලෝ තමයි සම්පූර්ණ මේ වැඩේ සංවිධානය කරේ දැන් බලන්න බක්කියල පොලිස් ස්ථානාධිපතිතුමාට කල්පනා වුණා තමන්ගේ පොලිස් වසමේ මිනිසුන් ළඟ වෙලා ඒ ළඟ වුණු මිනිසුන්ට හෙළවෙද කර්මය හරහා ප්‍රතිකාර කරන ක්‍රමයක් හදන්න ඕනේ කියලා. ඒ නිසා එතුමා සම්පූර්ණ මැදිහත් වෙලා මේ කටයුත්ත කරා. බක්කියල පොලිසිය මේ මාහැඟි කටයුත්තට අත තිබ්බා. පොලිසිය කියලා කියන්නේ හැමතිස්සෙම ජනතාවත් එක්ක ඉන්න ආයතනයක්. ජනතාව සමීපයෙන් ඉන්න ආයතනයක් ඒ නිසා පොලිසියකට මේ කටයුත්ත මනාව සංවිධානය කරන්න පුළුවන්. මොකද පොලිසියෙන් යමක් කිව්වොත් ජනතාව ඒක මගහරින්නේ නැහැ. ජනතාව නොපිරිහෙලා ඒක ඉටු කරන්න උත්සාහ කරනවා. අනික පොලිසියට ලෙඩ වූ මිනිස් වෙනුවෙන් පිටක් වෙන්න සිතුවිලි පහළ වෙනවා කියන්නේ කොච්චර දෙයක්ද? ඒ නිසා අපි අනිකුත් පොලිසිය වලට ආරාධනා කරනවා. ඔබට හැකියාවක් තියෙනවා නම් ඔබ මේ ආකාරයට ජනතාව දැනුවත් කරන්න, වෛද්‍ය සායනයක් ලෑස්ති කරන්න, ජනතාව දැනුවත් කරන්න, ජනතාවට තීක්ෂණ පවත්වන්න, මේ සෞඛ්‍ය අර්බුද වලින් ගැලවෙන්න, සෞඛ්‍ය අර්බුද වලින් මිදෙන්න, මේවාට ප්‍රතිකාර ගන්න ක්‍රමවේද පිළිබඳ දැනගන්න, ජනතාව එක්රොක් කරලා ජනතාවට යම්කිසි සහනයක් වෙන්න ඔබට පුළුවන් නම් මේ ආකාරයේ වැඩසටහන් වැඩපිළිවෙළවල් සූදානම් කරන්න කියන මතක් කිරීමත් මේ වෙලාවේ කරනවා. ඉතින් අපි ඉදිරියටත් මේ වගේ සායන රට පුරා පවත්වන්න බලාපොරොත්තු වෙනවා. ඔබටත් පුළුවන් මේ සම්බන්ධයෙන් සහභාගී වෙන්න, ඇත්තටම දායක වෙන්න. විශේෂයෙන්ම අසනීපව මිනිස්සු සුවපත් කරන්න ඔබ දායක වෙනවා කියලා කියන්නෙම ඒක මහා පිං ලැබෙන මාහැඟි කටයුත්තක්. අපි ඉදිරියටත් මේ කටයුතු සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් මටත් ඕන වෙලා තියෙව දැන් මමගේ බිරිඳට බෙහෙත් ගන්න තමයි මාත් බිරිඳ එක්කන් ආවේ. ඊට පස්සේ මටත් හිතුණා මේ නාඩි බලලා මගේ ඇඟේ ලෙඩක් නැතත් මගේ ඇඟේ මොන හරි වෙනසක් තියෙනවද කියලා බලා ගන්න නාඩි ශාස්ත්‍රය සම්බන්ධව. ඉතින් මට එමාව බලපු වෙද මහත්තයා ගොඩක් දේවල් මටත් කිව්වා. බොහොම සතුටුයි මම ප්‍රජා පොලිස් සේවය කරන්නේ ගමේ බක්කියල වසම් කිහිපෙම ප්‍රජා පොලිස් සේවය කරනවා. ප්‍රජා පොලිස් සේවය කරනකොට දැන් මට කීප දෙනෙක් මට කිව්ව දෙයක් තමයි බොහොම හොඳයි ජයලත් මහත්තයා බක්කියලට ආවයින් පස්සේ මේ වගේ ක්‍රියාකාරකම් ගොඩක් කරනවා. තව දිලිඳු පවුල වල සලකපු එක ඒ තමතර දැන් අපි වෙලුවට පස්සේ ගමේ වැඩි දෙනෙක් ලෙඩ්ඩු මම හිතන්නේ ගමේ ගොඩ දෙනෙක් මෙතෙන්ට ආවා කීප සෑහෙන පිරිසක් ආවා මෙතෙන්ට කුඩා මහලු තරුණ මුංජි වයසේ ඉඳලම වැඩි වියට යන කල්ම අද ලෙඩ්ඩු තමයි අපි දැක්කේ මෙතන. ඒකට හේතුව අපෙන් මගැරිච්ච වෙද කමේ ඵලවිපාක වෙන්න ඕනේ. මං ආවේ මට කකුල මේ අඩිය තියන්නවත් බැරුව ආවේ. කකුලේ සෑහෙන්න වේදනාවක් තිබ්බා. ඒ වේදනාව ඇත්තටම සුව වුණා විනාඩි 10ක් වගේ නෑ විනාඩි 5කට. මං අවුරුදු 2018 ඉඳලා බෙහෙත් දීුවා. 2018 ඉඳලා මේ කකුලේ වේදනාවට බෙහෙත් දීුවා. ඒ දීපු බෙහෙතුයි දැන් මේ විනාඩි 5ට ඇත්තටම සෑහෙන්න ගුණයක් තියෙනවා මට. මං හිතුවේ නෑ මං අහම්බෙන් ආවේ එන්න උදේට කතා කරලා මම එන්න කිව්වා මං ගෝ බෑ කියලා. ඒත් මේ දැන් වැඩේ ලාපු ගමන් ආයේ අහම්බෙන් ආවේ මෙතෙන්ට. ඇත්තටම මට සතුට කියාගන්න තේරෙන්නේ නැහැ මං ඒ විදිහ වේදනාවට කියන්නේ කොච්චර වේදනාවක්ද වැඩක් කරගන්න බැරුව සෑහෙන්න මේ වුණා. ඒ දෙයට ඇත්තටම පින් සිද්ධ වෙනවා සෑහෙන්න. එක හිතින්ම මං කියනවා මේ කරගෙන යන කියන්නේ කරගෙන යන මේ වේද ශාස්ත්‍රයේ ඉදිරියටත් ඔය ආකාරයෙන්ම කරගෙන යන්න මං ආශිර්වාද කරනවා. මට මේ කරපු දෙයට සෙත මිලක් මුදල මිල මුදලක් නොගෙන මේ දේවල් කරාට ඇත්තටම පින් සිද්ධ වෙනවා. අපේ පොලිසියට අපේ ඕජි මහත්තයාගේ ආරාධනයෙන් අපේ පොලිස් ස්ථානයේ අපේ ඥාතීන්ට සහ ගම්වාසීන්ට බෙහෙත් හෙත් කරන්න අපේ පොලිසියට ආවා. ඒක ලොකු දෙයක් වුණා. ඇත්තටම කියන වචන නැති තරමටම ඒක ප්‍රයෝජනවත්. මේ හෙළ වෙදකම ලංකාවේ දැන් නැති වෙගෙන යන අවස්ථාවක මේ වෙදකම ඉස්සරහට නගා සිටවන්නේ ජනතාවට වෙද හේදම් කරන්න. මේ ඉතින් මේක ගොඩක් ලොකු මහඟු අවස්ථාවක්. ඇත්තටම මමත් අද බෙහෙත් ගත්තා. මගේ දරුවන්ට අම්මට බෙහෙත් ගත්තා. දැන් බලන්න
මම මේ ගොනාගල ප්‍රදේශයේ ඉඳලා මෙහි තාවෙන් මේ වක්කේල පොලිසිය මෙහෙමයි හෙළ ආයුර්වේද ප්‍රතිකාර කරන මධ්‍යස්ථානයක් පවත්වන්න යනවා කියලා මම ආවා මගේ මේ අතේ අමාරු මේ වක්කේල අතේ අමාරුවක් තිබුණා එහෙනම් මම ආවේ දැන් මට එක පාරයි විද මහත්තයා මේ ප්‍රතිකාර කරේ දැන් මගේ අත හොඳට උස්සන්න පුළුවන් මේ ලොකු අමාරුව තියෙන පහුගිය කාලේ කුඹුරු වැඩ හිමි මට මේ ගොඩක් කරගන්න බැරිනවා වැඩ වැඩ කටයුතු අතපසු වුණා දැන් මේ ආව වැඩසටහනේදී එකපාරටම මගේ අත සනීප වුණා. මගේ කකුල් දෙක බිම තියන්න බෑ හරි වැටිලා තිබුණේ. ඇඟපත ඔක්කොම තුවාලයක් වගේ හෙදුනා. දැන් ඇඟපත ටිකක් අර රිදීම අඩුයි. කකුල් දෙකත් හිදි වැටිච්ච ගතිය අඩුයි දැන්. දැන් මේ ටික හොඳයි. මට ගොඩක් මෙහෙම ඔළුවත් රත්ත තියලා අල්ලන්න පුළුවන්. උදි ඔළුව පිරෙන්න බැරුව ආවම මම තින් තමයි ගොඩක් වැඩ කරන්නේ. කොච්චර කවුද? දැන් මාස දෙකක් විතරයි. මේ වැඩ කරන්න බැරුව තියෙන මේ අත මගේ මේ අමාරුයි. අතේ කැක්කුම තියෙනවා. මේ ඇඟිල්ල මට තින්නකොට මෙහෙම නමන්න බෑ. ඇත්තටම දැන් ඒක අඩු වුණා. මේ ඇඟිල්ල මෙහෙම නමන්න බෑ. මෙහෙම රිට වාගේ තමයි තිබ්බේ. කෑම කන්න බෑ. අත හිරි වැටිලා කෑම ටික රාගන යනකොට දෙපාර තුන් පාරක්වත් අතුල මෙහෙම ගසලා ඉව කරලා තමයි මම කෑම ටික කන්නේ. අර විද මහත්තයාගේ අත ගාලා හිටන් තෙල් ගාලා අතුල්ලා මෙන්නට පස්සේ දැන් ඇත්තටම මෙහෙම නමන්න පුළුවන් මට ඒක. ඒකට බෙහෙත් වර්ගයක් දුන්නා. ඇත්තටම වටිනා ලොකු ප්‍රජා සත්කාරයක්. මම හිතන්නේ අද දවසේ ඉතාමත් සාර්ථක වැඩසටහනක් ක්‍රියාත්මක කළා මගේ පොලිස් ස්ථානය තුළ ප්‍රදේශ සීලුම වයෝ වෘද්ධ තරුණ විවිධ වයස් කාණ්ඩ නියෝජනය කරමින් විවිධ ප්‍රතිකාර ලබා ගැනීම සඳහා අද දවසේ මගේ පොලිස් ස්ථානයේ පැමිණියා මම හිතන්නේ ඉතාමත් සාර්ථක වැඩසටහනක නිමාවක් තමයි මේ පොලිස් ස්ථානයේදී අපි දකින්නේ මෙවැනි වැඩසටහන් සංවිධානය කරන්න නැවත නැවත හෙළ වෙදකම පිළිබඳව ලංකාවේ තියෙන දුර්මතය මිනිසුන් තුළ හදවත් තුළ කාවද්දන්නට මම හිතන්නේ මේ අද දවසේ වැඩසටහන මම හිතන්නේ ඉතාමත් ප්‍රයෝගී වන්නට ඇතයි කියලා මම හිතනවා මෙවැනි වැඩසටහන් තවදුරටත් සංවිධානය කරලා මිනිසුන් වෙනුවෙන් සේවය කරන්නට මිනිසුන් වෙනුවෙන් තමන්ගේ දායකත්වය ලබා දෙන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා.